උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපේ පුවත් YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ප්‍රවීණ රංගන ශිල්පියෙකු වන ජනක් ප්‍රේමලාලටද කොරෝනා වෛරසය වැළඳී තිබෙනවා. ගායන ශිල්පී දයාන් විතාරණ විසින් Facebook සටහනක් තබමින් මේ බව සඳහන් කර තිබුණා. එම පුවත නැවතත් ප්‍රවීණ රංගන ශිල්පියෙකු වන ජනක් ප්‍රේමලාලට කොරෝනා වෛරසය වැළඳී තිබෙනවා. ගායන ශිල්පී දයාන් විතාරණ විසින් Facebook සටහනක් තබමින් මේ බව සඳහන් කර සිටියා. මෙවැනිම පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපේ පුවත් YouTube නාලිකාව subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.